Hi everyone viewers, welcome back to my channel Journey of Life. ඉතින් අද එන්න මාත් එක්ක කහකුඩු හදන්න. ඒ වගේම ඔයගොල්ලෝ මගේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. දැන්මම support එකක් දෙන්න. මම මෙතන අරන් තියෙන්නේ කහ මගේම ගෙදර හදපු පැල වලින් ගත්ත කහ. ඉතින් මේක organic කහ. මේකට වස විස කිසිම දෙයක් දාලා නැහැ. ඔයගොල්ලන්ටත් පුළුවන් ඔයගොල්ලන්ගේ වත්තේ වවා ගන්න. ඉතින් ඔයගලන් නෙලාගත්ත ඔයගලන්ගේ කහ ටික එහෙමත් නැත්නම් ඔයගලන් කඩෙන් ගත්ත කහ ටික හොඳින් හොදන්න ඕන ඉස්සලාම. ඊට පස්සේ ඒ හොදගත්ත කහ ටික හට්ටියකට දාලා කහ ටික වැහෙන වතුර දාලා ඉවර වෙලා මධ්‍යම ගින්දරේ පැය භාගයක් විතර තැම්බෙන්න හරින්න ඕන. පදම කොහොමද කියලා කිව්වොත් අලේ හොඳටම තැම්බෙන්න හොඳ නැහැ. ඒ වුණාට කූරකින් ඇන්නම ඒ කූර ඇනෙන ප්‍රමාණයේ අලේ තැම්බෙන්න ඕනේ. ඊට පස්සේ මේක වේලා ගන්න පුංචියට කපා ගන්න ඕනේ. ඇයි අපි පුංචියට කපා ගන්න කිව්වොත් ඉක්මනින් වේලා ගන්න පුළුවන්. ඉතින් මේක හොඳට මේ වගේ තැටියක දාලා හොඳින් අතුරලා වේලා ගන්න ඕනේ. මෙන්න තියෙන්නේ මම වේලගත්ත මගේ කහ ටික. ඔයගලන්ට දැන් බලනකොට නිකන් දුමුරු පාටට ඇති. ඒ වුණාට බය වෙන්න එපා. ග්‍රයින්ඩ් කරනකොට හොඳට කහ පාටට එනවා. ඒක නිසා බය වෙන්න එපා. හරිද? පස්සේ මේක හොඳට ග්‍රයින්ඩ් කරන්න ඕනේ. හොඳට පවුඩර් එකක් වගේ එනකම්ම ග්‍රයින්ඩ් කරන්න ඕනේ. ටික වෙලාවක් යයි. ඒ වුණාට ග්‍රයින්ඩ් කරගන්න හොඳින්. මේ තියෙන්නේ මම හොඳින් ග්‍රයින්ඩ් කරගත්ත මගේ කහ කුඩු ටික. ඉතින් කහ හදා ගන්න ආසාවක් තියෙන කෙනෙක්ට නම් කහ පැලයක් මාස 8ක් 9ක් අතර පළදාය දෙන්න යනවා. ඉතින් කහ එකක් තෝරගන්න වෙලාවට පැලයක් එන්න ඔන්න මෙන්න තියෙන කහ අලයක් තෝරගෙන ඒක හිටව ගන්න. මේ කහ කුඩු එක මම විශේෂයෙන්ම හදාගත්තේ ඔයගලන් දන්නවා ඇති මේ දවස්වල turmeric lime shot එකක් කියලා දෙයක් හදනවා. ඒක හදාගන්න තමයි organic කහ කුඩු එකක් හදාගන්න ඕන නිසා තමයි මම මේ කහ කුඩු එක හදාගත්තේ. lime ginger turmeric shot එකට අවශ්‍ය කරන්නේ ඉඟුරු, දෙහි, එහෙම නැත්නම් oranges, එහෙම නැත්නම් lemon, ඒ වගේම කහ. ginger turmeric lime shot එක මම තවත් වීඩියෝ එකකින් ගෙන එන්නම්. ඉතින් තවත් වීඩියෝ එකකින් හැම වෙනකම් මම ගිහින් එන්නම්. ආයුබෝවන්.